නංගි මගේ පුතා ගොඩක් සතුටු වුණා එයාට ලැබුණු සර්ප්‍රයිස් එකට. අපි හිතපු විදියට ඔයාගේ කෑම ඔක්කොම හරිම රසට තිබුණා. ඔයාගේ කොෆි කේක් එකත් හරිම රසයි සහ කේක් එක ඔයා ලස්සනට ඩෙකරේට් කරලා ගෙවන ගානට සරිලන විදියට ඔයා ඒ හැමදේම උපරිමම කරලා තිබ්බා. ඇත්තටම මගේ මහත්තයාට ලේසියට කෑමක් හරියන්නේ නෑ. ඒත් එයාත් ගොඩක් තෘප්තිමත් වුණා ඔයාගේ කෑම වලට වගේම කේක් එකට. සහ එයා ඔයාව ගොඩක් ඇගයුවා. ඉතින් මලක් වගේ සීදි වගේම හරිම ධෛර්යමත් හිතක් තියෙන ඔයාට මේ කරන දෙයින් ඉදිරියටම ගිහින් සාර්ථකත්වයේ හිණි පැත්තටම යන්න ලැබේවා කියලා අපේ මුළු පවුලම හිත සිතින් ප්‍රාර්ථනා කරනවා. බුදු සරණයි.